දැන් අපි ගන්න හදන්නේ හිරමනේ කේස් එක. ඉතින් කියන්නකෝ මල්ලි මේ නංගි ඔයාට මොනවද කරේ? වැලන්ටයින් දවසේ මං ගෙදර ආව කලින් මං ගිහිල්ලා පැන්න ඇඳ උඩට මුණින් අතට දැතින රෝදයක් වැදුනා බුරියේ මගේ. කරකවල බලනකොට හිරමනයක්. දැන් එතකොට තෝ කියන්නේ තෝගේ ගෑණි ඇඳ උඩ පොල් ගෑව කියලාද? අපේ ගෙදර හිරමන පාවිච්චි කරන්නේ නෑ. සම්බෝලයක් වුණත් අපි මේ ගෙදර හදන්න පොල් ගුණයට කියලා තමයි පොල් ගාගන්නේ සර්. කියපන් කෙල්ලේ තෝ දැන් වැලන්ටයින් දවසේ පොල් ගෑවද? හිරමනේ මගේ නෙමෙයි. පොල් බෑය මගේ. ජොන්ටි ගිහිල්ලා අරන් එන්න පොල් ගුණේව. ස්වාමීනි. ආයිබෝවන්ට පොල් ගුණේ ඔයාගේද හිරමනේ? මගේ තමයි ඩෝ හිරමනේ. හිරමනේ කොයි පැත්තද පාවිච්චි කරේ ඔයා? දති පැත්ත. ඔව්. සක්කිලියා බලපන්, කවදාවත් හිරමන පාවිච්චි කරපු මිනිස්සු නෙමෙයි මේ මිනිස්සු, හරිද? කියා දීපන් සර්. මේක අද කටවම පොල් ගානවා තෝගේ. දැන් ඔයා අපේ ගෙදර ඇවිල්ලා මෙයාගේ පොල් ගාන්න. Yes madam.